Dinuka with Electro. ආයුබෝවන් ඔයාලා හැමෝටම අද මම වීඩියෝ එකෙන් ඔයගලන්ට ගෙනාවේ ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකක්. මේ ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක මම ගත්තේ 2007 වර්ෂයේ. මේක පරිමාව ඒ කියන්නේ මෙගාබයිට් 30 ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකක්. ඉතින් මම මේක ආපහු රිපෙයාර් කරලා ගත්තා. මොකද මේක කැඩලා තිබුණේ. ඉතින් අපි බලමු මේ ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක මොන වගේ විදියට වැඩ කරයිද, ඒකේ පරිමාව ඒ විදියටම එයිද කියලා අපි බලමු. අපි යන් වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මේ තියෙන ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක. ඉතින් මම මේ වගේ පොඩි බොක්ස් එකක් හොයාගෙන මම ඒකට සම්බන්ධ කරගන්න, ඒ කියන්නේ ඒකට හයි කරගන්න තමයි මම මේ ලෑස්ති වෙන්නේ. ඉතින් මේ විදිහට පොඩි බොක්ස් එකකට මම වයර් එක මේ වගේ එලිට අරගෙන මම දැන් මේ විදිහට වහ ගන්නවා. අපි වහගෙන බලමු ඊළඟට මේ ප්ලේස්ටර් එක කොහොමද මේක වැඩ කරයිද කියලා අපි බලමු. ඉතින් දැන් මම සම්බන්ධ කරගෙන ඉවරයි පොඩි බොක්ස් එකට. ඉතින් අපි මේක කම්පියුටර් එකට PC එකට අපි සම්බන්ධ කරලා බලමු. දැන් අපි මේ විදියට අපි PC එකට සම්බන්ධ කරගන්නවා ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක. ඔන්න දැන් ෆ්ලෑෂ් ඩ්‍රයිව් එක පරිගණකයට ගත්ත PC එකට මෙගාබයිට් 30යි කියලා පෙන්නනවා. මේ විදිහම වැඩ. ඉතින් යාළුවනේ 2007 ගත්ත ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකක් නේ. ඉතින් මම මේක ඔයගලන්ට පෙන්වන්න ගෙනාවේ. මේ වගේ ෆ්ලෑෂ් ඩ්‍රයිව් නැති නිසා වැඩි. ඉතින් අපි නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔබ ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවාට.